Hi guys, පිස්සු හදන මාර ලක්ෂරි විදිහට මොඩිෆයි කරපු වෙහිකල්ස් තුනක් මං අද ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේ තියෙන්නේ Toyota Hiace H300 vehicle එකක් කියලා හිතා ගන්න පුළුවන්ද? මුළු වෑන් එකම මොඩිෆයි කරලා තියෙන්නේ. ලංකාවේ සවුත් ඒෂියා වල පළවෙනි වතාවට තමයි මෙහෙම දෙයක් කරලා තියෙන්නේ. ඒකත් ලංකාවේ තියෙන එදිරිසිංහ කුෂන් වර්ක්ස් එකෙන් තමයි කරේ. හැමෝම ඉතින් දන්නවනේ එදිරිසිංහ කුෂන් වර්ක්ස් කිව්වහම ඉවෙන්ට් එකක් තියලා තමයි මේ සුපර් ලක්ෂරි වෙහිකල්ස් තුන ලොන්ච් කරේ. මේ සීට්ස් මාරම කම්ෆර්ටබල්, ලොං ඩිස්ටන්ස් ට්‍රැවල්ස් වලට එහෙම සුපිරි. මෙතන තියෙන Hiace H300 vehicles තුනම තුන් විදිහකට තමයි මොඩිෆයි කරලා තියෙන්නේ. ඩෑෂ්බෝඩ් එකේ ඉඳන් හැම එකක්ම චේන්ජ් කරලා තියෙන්නේ. ඉන්ටීරියර් ගැන නම් මට ආයෙත් කියන්න දෙයක් නෑ, මාරම ලස්සනයි. මට මේ ඔරෙන්ජ් සීට්ස් දැකලා මාර ආස හිතුණා. වෑන් එක ඇතුලේ තියෙනවා tables, TVs, touch screens, fridge, cup holders මුල ඉඳන්ම ඔක්කොම මොඩිෆයි කරලා තියෙන්නේ. මේ ටේබල් එකත් ඔටෝමේට් වෙනවා. අවශ්‍ය වෙලාවට අපිට ඒක ඇතුළට දාගන්න පුළුවන්, අවශ්‍ය වෙලාවට එළියට ගන්න පුළුවන්. එදිරිසිංහ කුෂන් වර්ක්ස් එක තියෙන්නේ කැන්ඩි රෝඩ් නිට්ටඹුව. ඔයාට තියෙන ඕනම වෙහිකල් එකක් එදිරිසිංහ කුෂන් වර්ක්ස් එකට ගෙනල්ලා දීලා ඔයා කැමති විදියට ලස්සනට මොඩිෆයි කරගන්න පුළුවන්. ඉතින් ඔයාට මේ වෙහිකල්ස් තුන ගැන මොකක්ද හිතෙන්නේ කියලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න. බයි!